මේ මං ඉන්නේ නම් මේ අපේ ගෙට උඩු පැත්තේ මේ තේ කෑල්ලේ මේ බලන්නකෝ යාළුවනේ පොඩි අයිටම් එකක් තියෙනවා මේ බලන්න. මේ තමයි කදුරු. කදුරු කිව්වහම අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ. මාරාන්තික විෂක් තියෙන ගෙඩි වර්ගයක්. ඉතින් මේක කට්ටිය පාවිච්චි කරනවානේ සියදිවි නසා ගන්න. මේ මෙයින් ටිකක් අවුවන් ආ ඉතින් on the spot වෙනවා. මේක හොඳ බෙහෙතක්. විස නසන්න ඕනි විසෙන්මයි කියන්න වගේ මේක එක ලෙඩවල් වලට ගන්නවා. නෝමලි කෑවොත් මේ මැරෙනවා. ඉතින් ඒක ගමේ අය මේක කොහොමද දන්න දෙයක්. නොදන්න අයත් ඉන්නවනේ. නිකන් ඉතින් දැක්ක නිසා මං දැම්මේ. ඔය කැලවල් වල අර ඔය මේ වැයි මේ ඔය කැම්පින් යනවා කියයි. අර ඔය මේ යනවා එහෙම යනවා මේ මේවා එහෙම දැක්කොත් රහ බලන්නවත් මේ කටේවත් තියන්න එපා. මේ අපි ගෙටත් අල්ලපන් ඕක නිකන්. ගෙවල් පැත්තට අල්ලන්. මේ වටේම මේ චුට්ටක් මේ පැත්තට මේ පැත්තට මේ පැත්තට මට අරන් මේ ඔයගොල්ලෝ මේ වටේම නිකන් වීව් එක නිකන් මම ඔයාලට පෙන්නන්නම් බලන්න කොච්චර ලස්සනද කියලා. මේ හපුතලේ එහෙම නෙමෙයි මේ මං ඉන්නේ මේ රත්නපුරේ ගොඩකවෙල මේ අපි රක්වානේ කඳු පන්තියේ මායිම කෙනෙක් සිංහරාජ මායිම. ඉතින් බලන්නකෝ මේ වටේ වීව් එක පෙන්නන්නම්. ආයේ හපුතලේ වගේ තමයි ආයේ කූල් එක හොඳේ. මේ හරි හොඳ නෑ හොඳ.